මත්තල බුණු හැම දෙට වැඩියෙන් සදා වටිනාම දේවෝයා බල කාලේ හම්බ වෙච්ච රෝස තෙම්බරි ඇතරන් ළඟම ඉන්න තාම නම්බරි ඇත පෙනවද අපේ පාර නම් හරි පොඩි දෙයක් තිබ්බා ඒක ඔබේ හිනාව කැළඹෙන අය හමු වෙනවා ඒක ලොවේ ස්වභාව අවසානය වෙනස් වුණා ඒක අපේ වෙලා මගේ හුස්ම නුඹයි මගේ සිනහ නුඹයි මගේ ජීවිතය නුඹමයි ගැහෙන මගේ පපුව පුරා වැටෙන මගේ හුස්ම ඔයා ගැහෙන මගේ